මගේ දෙබිඩි බ්‍රෝ වේදිකා නාට්‍ය පර්ත්තුල රඟ දැක්කුවේ මෙතන. මා චූටි බබෙක් කව තමයි හිතලා ඉඳේ. මේ එයා චූටි බබා නිදාගත්තා තමයි. මෙයා තමයි අවිල් නිකන් කන්නේ. මේක මම ඉස්සර 1990 92 ඉඳලා ඉතාලියේ ඉන්නකොට බෙව්වා. එදා ඉඳලා තාමත් ගොනවා. මේ සුදත්තට ආදරේ. අම්මේ සදාතික ජීවත් වෙන එක කලාවක්. තාත්තත් එක්ක ජීවත් වෙනවා කියන එක සෙල්ලමක් නෙමෙයි නේ. She knows already. ඈ බණ ඉන්නේ නැහැ මොකුත් නැහැ. මෝ හරි හොඳයි නේ පුතේ. අර පොඩියාට බෝරින් නේ ගෙදර. යා ඒක නම් තාත්තෝ පොඩි. How to call in this? Yeah. That's the mushroom frittata. අයිබෝවන් අද සීතල දවසක් මොකද විශේෂයේ කුලං වැඩි මේ දුව මට උදේම දනේ ඊ රෑව බැන්න මට අපිත් එක්ක එළියටවත් යන්නේ හෙට නම් ඔන්න ඔය වැඩ නතර කරලා කරුණා කරලා අපිත් එක්ක බ්‍රෙක්ෆාස්ට් එකට යන්න එහෙම කොරේද මොකද කිව්වේ exactly that exactly that මොකද කිව්වා අපි යන් කියලා කැෆේ එකකට කෝපි බොන්න කියලා බ්‍රෙක්ෆාස්ට් එක ගන්න මේ පාර ආවම අපි ගියේම නෑ නේ යන්නයි බැරුව ඒ නිසා අපි අද යනවා බ්‍රෙක්ෆාස්ට් එකට සුදාර දේශපාලන කතා නෙමෙයි ෆැමිලි එකත් එක්ක රිලැක්සේෂන් එකට යනවා ගන්න වෙකල් එක අපි යා බයි බයි දැන් කොහෙටද යන්නේ තුමනි Timba where about that Oh, you're going right hand side from there, no? Yeah, the other roundabout again. Right. Southern River from there, no? Yeah. Shopping center gao. Then mono aran denne mata apita whatever you want to get. If you like something you get that food. Oh, nikak kema aran denno. Badagini den tikak. Yes, that's why we're going. Yeah. Yeah. Maybe I should have forgotten. On the way, we can go to where? The shops. Bunnings as well. Yeah, we'll see. Sure. We're going to Bunnings after. Bunnings to buy what? Matter, Tanakula. Tanakula. Tanakula, do you have a Lanka? Do you have a Lanka? Do you have a Edges? Do you have a Lanka? අර කාලකන්නේ අපි අද කතා කරන්නේ ඒවා ඒවා කතා කරන්නේ ඔය ටෝකින් අබවුට් දැට් අනන බා ලස්සන කවර් බා ඔය ඔය කුරුල්ල මැක් ඒක ලංකාව වුණොත් ඕක ලොකු ගණන් it's exactly where it is yeah the cafe is where the show was are you inside there are really තංගේ ඉස්කෝලේ ඉස්සලා තංගේ ඉස්කෝලේ තියෙනවානේ තියර සෙක්ෂන් එකේ ඒකේ ගාවම තමයි තියෙන්නේ කැපේ එක. So it's inside the school technically. Kerry Baptist College. You see? Kerry Baptist College. These houses are so nice. Last time I go. මෙන්න මේ හෝල් එකේ තමයි මේ ස්කෝලේ මේ කේරි බැප්ටිස් කොලේජ් මේක තමයි අපි අවුරුදු 3කට වගේ උඩදී මගේ දෙබිඩි බ්‍රෝ වේදිකා නාට්‍ය පර්ත්තුල රඟ දැක්කුවේ මෙතන
you want something like a croissant? Just a meal like a mona. Just only meal. Okay. No, I don't like sweet, no? Not sweet. Make long me honey. Yeah, no, no, no. Vegan. Yeah. Go, go, go. Can I get a ice cream, please? I want a chai latte. Yeah, hot. Extra. Extra hot. One and a espresso, please. Also. Do you want espresso or double espresso? A double, please. And can I get also a latte? Because that's all the coffees out the way. Male, what? Mushroom medley? No. What? Mushroom medley is nice. Yeah? You might like that one. Okay. Mushroom medley. Can I get a mushroom medley? Something different, then we can share. Not crispy, so like something. Yes, please. And what? Can we get something for him? Him? Yeah. Healthy woman? Q is there. That's fine, that's all. Why? Okay. Make it add current toast and egg cake, then we can share. Yeah. Make it a toast and egg cake, add current and I'll just toast. That's all. We're sitting at that table. Outside. Outside, the timber one is better. Thanks, Timber. $1 had the මෙතනක දෙකක් තියෙනවා. මේක දාලා තියෙනවා අම්මා මේක. ඔව්. බැලුවද? I think he is better here. Because the heat is on. අපි එළියේ ගෙහි ගෙහි තමයි බ්‍රෙක්ෆාස්ට් එක මේ මේ කරලා කන්නේ. එගලන් කොප් හයක් සෙනෙතේ. ඔව් ඒකයි බබාලා ඉන්නවනේ සුදා චූටි බබාලා. චූටි බබෙක් කව තමයි හිතලා ඉතින් මේ එයා චූටි බබා නිදාගත්තාම තමයි. That's for me, thank you. Oh. That's for me, thank you. Thank you. එන්න මෙයාට උදේ අපිට කන්න දෙන්න. මම වොලට් එක අරන් පෙන්නුවා මම ගෙවන්නම් කියලා. හරිද? දුව ගෙවුවේ ඩොලර් 70. මෙයා තමයි ඇවිල්ලා නිකන් කන්නේ. බලනකොට වෙදේක චේන්ජ් වෙච්ච හැටි. දැන් ටක් ගාලා අවු ආවා. මේ ලස්සන ෆ්ලවර් එක මොකක්ද ෆ්ලවර් නේ? ඒ ලීෆ්. ලීෆ් යා සෝරි. That's a leaf. මේකේ heart එකක් තියෙනවා. ඒකේ heart එක. Yeah. Chai coffee මොනක් නෑ ඔකේ. Coffee නෑ. Chai එකක් තියෙනවා. You ruined my leaf. Leave ulakata hunna my very favorite is double espresso meka mama issara 1992 indala italiye innokota bewwa eda indala thama gonawa mehe tiyenne coffee art ekak naba ape lankawa eka danne ne ඔව් මම ලංකාවේ කෝෆි ගෝඩ් නිකන් just coffee නේ coffee එක art එක මේ එක different එක එක විදිහට coffees හදනවා මේ අනිත් එක මේ වගේ art වැඩ කරන coffees වල different taste ද නෑ නේද මේක මොකද different මේ ඔක්කොම කිරි වලින් නේ කරන්නේ කියලා කිරි එකෙන් තමයි මේ art එක හදාන්නේ I think එක එක විදිහේ මොස්සලා හදනවා අපේ මේ රටේ මිනිස්සු කෑමක් කෑවත් ඒක ලස්සන ආට් එකකට හදලා තමයි කන්නේ. කෑම එක පිඟාන ගිනවවත් ඒක ලස්සනට හදලා තියෙන arrangement එක. මේ සුදත්තට ආදරේ. නම් මේ කිරි නැද්ද? පළක්ලොට් මේ අර මොයි. ඕ ඉතින් වෙලාවකට එහෙම වෙනවා තමයි වෙලාවට කරන වැඩත් එක්ක. කවුරු කරන වැඩද? Such an angel. Angel.
අර පරම ගෙදර තිබිච්ච මේකක් මතක් වුණා මොකද කිරිදාන මතක් වෙනවනේ සිංහල අවුරුදු මං ලංකාවට ගියනම් පාම්භාගයක් 150ක් පරිප්පු එකයි මාළු එකක් මොන හරි සම්බෝල්ටියක් ගත්තා කොහොම හරි ඔය ටික කරගෙන යනකොට 1500ක් අනිවාර්යෙන් දැන් මේක බලලා කියයි ඇත්තට සුදත් ඔයා ඔය විදිහට ඉන්නකෝ එන්ජොයි කර කර අරූට මුඛ කෑක් ගහගෙන නෙබුදී බ්ලඩ් ප්‍රෙෂර් එක වැඩි කරගෙන දරුවියන් දෙනවා පොඩියකාට ගෙදර බෝරින් නිසා එක්කන් ආවනේ අපි ඔක්කොම ලම් වැඩට මාව අර විදිහට අතේ එල්ලන් එන්න තිබ්බේ That's why you have me, a wife. මේ වගේ මේ වගේ තාත්තව එතන ඉල්ලන් ඉන්න තිබ්බේ. Yeah, amma was. Amma atala nawe. හරි විදිහට අල්ලන් ගන්න හරි. ඉතින් බල බැඳලා හදාගන්නා. ඔව් ඒක නේද? ආ. අයියා මරි කරා නම් දැන් ටයිම් එක හරි බබාලා හදන්න. Yeah, and I can be an auntie. Yeah. I can be a grandma. That's all amma wants. I just want to be auntie. Amma siya. කොල්ල සීය සීය කොල්ල සීය කොල්ල සීය කොල්ල next year yes not even next year who's the guy there he is looking at me and you how to call in this yeah that's the mushroom frittata සාමාන්‍යයෙන් කොෆි එකක් බොන්න ඉස්සෙල්ලා වතුර එකක් බීලා කට ෆ්‍රෙෂ් කරගන්න. ටේස්ට් එක ටික ටික ගන්න ඕන. ඒක තමයි තමයි ස්ටයිල් එක. එහෙනම් ස්පෙෂලි ඉතාලි වල පුතේ මේ කොෆි එකක් දෙන්න ඉස්සෙල්ලා අනිවාර්යයෙන්ම වෝටර් එකක් දෙනවා. මේක ස්පාර්ක්ලිං. ඒ කියන්නේ ගෑස් වෝටර් එකක්. බ්‍රෙක්ෆාස්ට් එක ඉවරයි. Thank you. අපි එන්ජොයි කරා. Get the key. මට දැන් යන්න ඕන ජිම් එකක් බලන්න. මේ අවුරුද්දේ අන්තිම විතර යුරෝප් ටූර් එක යනවා දෙබිඩි බ්‍රෝ. ලෝකෙ වටේ ඉන්නයිට් කියන්නේ ඊට පස්සේ මොකද කලාවත් කරන්න ඕන. නැත්නම් හරියන්නේ නැහැ. මේක තව 2 weeks තියෙන්නේ. නේ පුතේ. Only 2 weeks I think. The new one is coming. Very soon yeah. මේක අපි අඩු කරලා අඩු කරලා අනික වැඩි කරලා ගන්නවා Let's go Bye bye නෝ පැය රෙඩි කිය ඒ ළමයා ආදී මම පාඩිය කරේ කකෝ බෝයි අපි දැම්ම පෙන්වන්නේ නෑ මේකේ කැමරමන් කවුද මේ එක් සුප්‍රී මේ කැමරමන් කවුද පුතේ no one you guys need to know not yet secret යාගේ personally ඒක අපි කියන්නම් තව ටික දවසකින් නේ when it's ready දැම්ම කියන්න එපායි කියනවානේ public කරන්න එපායි කියනවානේ සුප්‍රී
I want my private life private. My personal life private. Yeah, but if you're saying that, people knows that what is that in behind? Something hide. Yeah. No? Yeah, but it's something. They will realize. It's more of a form of respect for the other privacy. Yeah. The other's privacy. Okay, we respect that. මේ ජිම් 24 hours open අනික මේ ජිම් වල තියෙන එක තමයි අපි කිම් පර්ත් වලින් membership එක ගත්තා නම් මේක chain එකක් තියෙන්නේ anytime එකේ කියන්නේ ඕස්ට්‍රේලියාවේම තියෙනවා ඕන එකකට ගිය හැකි මම පෙලක්ලා ඉස්සර පාන්දර නැගිට්ටා වෙනවා 4ට 3:30ට ඇවිල්ලා ජිම් වෙනවා ඔව් දැන්වත් එහෙම තමයි එන්න වෙන්නේ ඔව් ඔය තියෙන්නේ මගේ පරණ ජිම් එක මේ කන් උස්සලා අහන් ඉන්න අපි කියන එක මේ ඒක තමයි කි මීනින් එක අයියෝ best friend is looking for the best friend yeah So we can just constantly freeze if you need to. So just give us a call or drop us an email. We'll freeze it for you. As long as you keep in mind, we can't do it on a Thursday and Friday. As long as you do it before then, we can freeze a membership 3 months at a time. And then before it ends, you'll get an email from us. And then just give us drop us another email and we'll freeze it for you again. On gym meke membership එක ගත්තා මෙන්න tag එක මේකේ ඔස්ට්‍රේලියා ඕනතරක මේ තියෙන ෆිට්නස් what is that called anytime fitness තව රටවල් ගොඩක් තියෙනවා ඉන්දියාවෙත් තියෙනවා මේකින්ම ගියාගි නමුත් unfortunately ලංකාවේ නැත හරි දැන් අපිට යන්න ඕනේ කොහෙද බනින්ස් දෙකට යන්න ඕන මල් ගන්න අපි යන්න ලංකාවේ ඉන්නේ දේශපාලච්චෝ තමයි මේ මේ ඉන්නේ මේකේ මේ තව එකෙක් මේ ලංකාව කඩින සංවර්ධනය කරනවා කියන 2040 ගණන් වල අන්න ඒ කීප එක ඉබි ගම මේ යනවා මෙහෙම යනවා 40 ගණන් වල සංවර්ධනය කරන්න Thank you.
අපේ අද ඩේ අවුට් එක ඉවරයි. අද අපි ස්පෙෂල් තෑන්ක් ෆෝ සුපුනි තිලක්සිරි and other guys also. I don't want to say the name. Thank you very much. අපි enjoy කරා. මට වෙලා නෑ. වෙලා නෑ මොකද මෙයා වැඩට යන්න ඕන. ඒ නිසා අද ට්‍රිප් එක මෙහෙම නතර කරනවා. හැමෝටම ජයෙන් ජයම වේවා. හැමෝම සතුටින් ඉන්න, ජීවිතය විඳින්න, විඳවන්න එපා. මොන ප්‍රශ්න තිබ්බත් සත පහකට ගණන් ගන්න එපා. සතුටින් ඉන්න. ජය වේවා. Bye.